छोटी खोज दिया छोटी पाल लंबा ही ना उन्हें देखिए छोटी पाल कोई छोटी नहीं है मुंह पहनना लास्ट ना यानी मुकद ओह यार है तो यार ना චුඩි බලම් බහින හලෝ ළමයි තේ ඔගන්ට කොහොමද ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ මාතරට අපි මුලින්ම ආවේ මාතර සීක්‍රට් බීච් එකට අපි දැන් කැම් ඕඩර් කරන ගමන් ඉන්නේ අපි අද දවසේ තැන් තුනකට යනවා ඉතින් වීඩියෝ එක ඉවරනකම බලන්න අපි කොහෙද යන්නේ කියලා ළමයි අපි අන්තිමට අපි ආවා මිරිස්ස බීච් එකට සීක්‍රට් බීච් නේ बल मिथना उगलम एनो ना मारल मिथन लंका दिन्नी अभी खाली तेन गिया पड़ा ना जी थी आप मेतन टावा අපිට අද මුලින්මදී අයිඩියා එකක් තිබුණේ නැහැ කොහෙටද යන්නේ කියලා. හැබැයි ඊට පස්සේ අපිට මතකුණා අපි සීක්‍රට් බීච් අපි දෙන්නම ගිහිල්ලා නැති හින්දා අපි අද මෙතනට ආවා. ඉතින් ඔගොල්ලොත් ලස්සන තැනක් දානවා නම් අපිට ඊළඟ පාරේ යන්න කොහෙ හරි කමෙන්ට් එකක් දාලා තියන්න. අපි ගිහිල්ලා නැත්තම් අපි අනිවාර්යෙන් යනවා ගිහින් වීඩියෝ එකක් ගේන්න ලස්සන ලොකේෂන් එකක් කමෙන්ට් කරන්න. මේ සීක්‍රට් බීච් එකේ මේ මම දැන් ඉන්න තැන මට තීරුණු විදිහම හරියටම දන්නේ නැහැ මට තීරුණු විදිහට පොඩ්ඩක් සේෆ් මොකද ගල් ගොඩක් වටේ තිබුණා ඉතින් අර ගල් දෙකක් මැදින් තමයි වතුර එන්නේ ඉතින් අර අපිව අර ඇදීගෙන යන්නේ නැහැ මොකද ගල් වලින් වට වෙලානේ තියෙන්නේ දැන්ට මං ගිහිල්ලා තියෙන තැන් වලින් මම මාර මාස ධනක් මෙතන මාර නිදහස් හරිම ලස්සනයි मारम लसन मार लसन फोटो स्टिक उदाता लसन वीडियो स्टिक उदाता मगे इंस्टाग्राम वाल दाना बन मैं इतर आव मुहूद रावे बीच रावे आने अतन तव ओ मैंने मे गल मेदीन थम्मा अरे मितन तेना मतर पार लकटे इन्नी मेतना सामान कट इन अरे आल विकना पुडार यस कमांड नेम इज इतना मार सेफ है ओ सेफ है बेटा तुम दिखा यान ना बहुत गाय हां मैं मेरे मन लसन है स्टाइल का दम सी या बट अरे लो ना ओ ओ ओ ओ ओ ने गटन दी पास अब घर में इतना लोग डाल अब गाड़ी राव मत डाल गाड़ी सुन ले थोड़ी यस मां पंडितेपा मैं खरोत करना पंडित इधर पास पंद खड़ा करना सामान्य मैं यहाँ आस तेंगल उड़ी मैं तीन तेनाता मैं
බීෂ් කියන්නේ හරිද මම මාර මාසය මට බුළුවර දවසම හිටියත් එපා වෙන්න දි තැන් තමයි මේ බීච් කියන්නේ තව කට්ටි ඉන්නවද එහෙම මං වගේ බීච් වලට ගොඩක් ආස කට්ටි ඉන්නව නම් කමෙන්ට් එකක් දාන්න අද අප්‍රේල් 10 කියන අප්‍රේල් 10 තමයි අපි ගියේ මේ බීච් එකට අපි මාතරාවේ අප්‍රේල් 10 අපි ගොඩ දවසකින් තමයි බීච් එකට ආවේ ළමයි ගොඩම ගොඩ කාලේ ළමයි අපි පිට් එකක් ඕඩර් කරා මේ මගේ අලුත් බකට් හැට් එක මේ ළඟ දි ගත්තේ තක්කලි දිනව ගොඩක් වාසි දන්නේ තක්කලි අයින් කරනවා මේ තක්කලි විතරේ දින්නේ අවුලන්නේ මේක අපි ගත්ත පිට්සා එක මේක 3000 කියකුණාද 300 3300 මට පේන ගන්න නෑ නෝ ඕ මට අරගෙන නගින්න ඕන අරල් ළමයි නගින්න හදන පොඩක් ගා හැබැයි අද නම් එහෙම ලොකු අවුවක් නෑ නේද? සරවුවක් නේ. සර නෑ අවුව. අපි ආපු දවස හොදයි. අද මේ ගොඩක් දවස් ඉකින් ළමයි අපි බීච් එක පැත්තකට ආවේ. අපේ එක්කෙනා යනවනේ මාව දාලා. කොහෙද යන්නේ? යනවනේ. බ්ලොග් ගලින් බලාගන්න පුළුවන්ද? අපරණ බෙන්නන්නම් කොමෙයා මාව දාලා යනවනේ. තුල් වෙනිකත් එක්ක යන තරි දවසෙ. මේක රුපියල් 2500යි අපි 12 ඉඳන් 2 මාර 3 වගේ වෙනකන් විතර හිටියා සීක්‍රට් බීච් එකේ ඊට පස්සේ අපි යන්න පිටත් වුණා අපි ළඟට යන්නේ පැරට් රොක් කියන තැනට ඒක තියෙන්නේ පොඩක් අර බීච් එකේ ගිහිල්ලා පොඩක් පිනගෙන පිනගෙන ගිහිල්ලා නගින්න තියෙන තැනක් කන්දක් වගේ පොඩි තැනක් මේ අපි සීක්‍රට් බීච් එකේ ඉඳන් යන තැනත් මාර අමාරු පාරක් තිබුණේ මම ලස්සන ගොමක් ඇදලා ඉන්නේ මේ අපි දැන් තවත් බීච් එකකට ආවා මේ මොකද පැරට් රොක් නේ පැරට් බීච් එක රොක් මේ අතන තියෙන පේනවද ගල කන්ද ඉතින් අපි මෙතන මුහුද තරණය කරලා තමයි අපි එතනට යන්න ඕන හරිද අපි එතන ගිහින් බලමු ගබ්රුද බයයි ෆෝන් එක මම ඔයාව ගෙනියන්න ඔයා එන්න හිමීට ආ ෆෝන් එක වැටි අපි ප්ලෑන් කරලා දිනවා මේක නැගලා තවත් තරකට තරණය කරන්න මුලින්ම මේක තරණය කරලා ඉමු ගැබුරු වෙනවා අනිකි ළමයි අපි දැන් පීනගෙන අරට එක උඩ මේ පරවි දූපතටම ගිහිල්ලා ආවා අපි එතන ලස්සන ෆොටෝස් ටිකක් අරගෙන ආවා පල්ලෙහාට දැන් මේ ආයිනේ පල්ලෙහාම ඔයාල කරා මේ ආ මගේ නියපොත්ත වැදුනා ළමයි නියපොත්ත වැදුනා මම උඩ පැනලා මෙයාගේ අර ෆොටෝ එකක් ගන්න නගින්න හදද්දි නියපොත්ත වැදුනා ඉතින් අපි දැන් යන්න හදනේ අපි දැන් කායි බීච් කියලා දිනන තැනක් අපි එතනට යන්න හදන්නේ
මේ කයි බීච් ක්ලබ් වැලිගම මේක අලුතෙන් ඕපන් කරපු තැනක් අපි දැන් ඉන්ස්ටාග්‍රෑම් එකේ දැක්කලා මේ තැනටත් යන්න ඕනේ කියලා හිතාගත්ත තැනක් ඉතින් අදත් අද අපි මෙතනටත් ගිහින් යනවා කියලා හිතුවා මෙතන මාරම ලස්සන වයිබ් එකක් තියෙන්නේ ඔගොල්ලෝ අනිවාර්යෙන් මෙතනටත් ගිහිල්ලාම බලන්න මෙතන රෙස්ටුරන්ට් කිහිපයක්ම තියෙනවා අපි ගත්තේ අපි ඕඩර් කරේ සුෂි කයි කියලා තිබෙ එතන අපි කයි බීච් ආවා අපි දැන් ප්‍රෝන් සලාඩ් එකක් ඕඩර් කරා ඔක්කොම ඉවරයි මේ හන්ටින් එක मेतन मुलिम ऑर्डर करें प्रॉन्स पैलेट का ईट पास मेतन तीन राइस गूत ऑर्डर कर मैं प्रॉन्स पैलेट को रुपया देदास हाइसिया मे तन नेल्स करना नेल्स करना तन को तीन हेड मसाज मेतन तीन पोक एंड राइस तम तीबू मेकना देदास तुनसिया मेतन पिज्जा राइस ओन मध्या तीन मेतन तम लालू वेलगम का तीन मेतन अभी पिज्जा अतन कलापूंद मेतन मेक ऑर्डर कर मे वीडियो के तीन अभी अनप्लान कर ट्रिप का वन डे ट्रिप का मैं कभी किसी प्लान नहीं तो हे अपने अभी अनिवार्य बीच कटे आना की ऐ थिंक अपने मातर गील अपने अन्न होता गील बीच का कभी हेव तो अपने सीक्रेट बीच का हमूना अभी सीक्रेट बीच कटे गिया इट पास पैराट्रॉकट गिया इट पास तो मैं खाई बीच अलू थिंग ओपन कर लेती खाई बीच क्लब आप गी इ थिंक अभी एक दवसिंग अभी गील टेन तू नाक मैं कंप्लीट करा ඉතින් ඔයාලා දන්න තව මේ වගේ ලස්සනම ලස්සන තැන් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අපි ආසාවෙන් ඉන්නවා ඒ තැන් වලටත් යන්න මම කලින් අර කිව්වේ මෙයා මාව දාලා යනවා බලන්න කියලා අනෝ ඉතින් ඔගොල්ලගේ ඩොන් අයියා යනවා පොඩි ගමනක් ඉතින් එයා කොහෙද යන්නේ කියලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙයි ඉස්සරහා බ්ලොග් වල ඉතින් අනිවාර්යෙන් අපිව subscribe කරන්න इसराट ब्लॉग्स बलान खाली ब्लॉग्स बलने एवत अनिवार्य बलान मेतन पूल मारम लसन इलाम मेतन मे मेतन उगे पड़पल अक्तनी अभी पड़पले इंदा पैन पुलवा पोलट एक हई अभी मे टाइम मेकट दून हई दवाट एक पुलवा मेतन पैन पुलवा हब मे हवासलावना इतने पैन दिन है අනිත් වෙලාවට ඒතන වගේ පඩිපලෙන් ඒ පූල් එකට පයින්න පුළුවන්. මෙතන මාළම ලස්සන පූල් එකක් තියෙන්නේ. ඔන්න එහෙම තමයි ළමයි අපේ දවස ගෙවුනේ. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් එන්නම්. අදට ගිහින් එන්න. ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි. දිය රකුසෙක් ඉන්නවා ළමයි. දිය රකුසෙක් ඉන්නවා. එපා.